හරි අපි accounting modeling පාඩමේ මිඩ් එකට එනකන් තියරි කොටස් ටික බොහෝ දුරට කවර් වෙලා තියෙන්නේ. මම ප්‍රැක්ටිකල් කොටස් ටික පොඩ්ඩක් අපව මතක් කරලා දෙන්නම් කට්ටියට. එතකොට Excel වල ඇත්තටම බේසික් දේවල් ටිකක් තමයි දැනට මේ මිඩ් එකට එනකන් අපෙන් චෙක් කරන්නේ. බේසික් ෆන්ක්ෂන්ස් ටිකක්, ඊට පස්සේ බේසික් ටූල්ස් ටිකක් වගේ ෆන්ඩමෙන්ටල්ස්, ඒ කියන්නේ මූලික දැනුමට අවශ්‍ය Excel වල දේවල් තමයි දැනට අපි මිඩ් එකට එනකන් චෙක් කරන්නේ. එතකොට අපි මුලින්ම ඉස්සෙල්ලාම පටන් ගමු සෙල් රෙෆරන්ස් කියන එකේ. සෙල් රෙෆරන්ස් එකක් කියන අපි දන්නවා සෙල් රෙෆරන්ස් එකක් එහෙම නැත්නම් සෙල් ඇඩ්‍රස් එකක් කියලා කියන්නේ හැම සෙල් එකකටම යුනික් නමක් තියෙනවා. එහෙම නැත්නම් ඇඩ්‍රස් එක. දැන් අපි දන්නවා අපි අපේ ගෙදර ගත්තොත් එහෙම ගෙදරකට තියෙන ඕන ගෙදරකට ඇඩ්‍රස් එකක්. ගෙදරකට හරි කඩේට හරි ඕන තැනකට ඇඩ්‍රස් එකක්. අන්න ඒ වගේ සෙල් එකකටත් තියෙනවා සෙල් එකට අනන්‍ය නැත්නම් යුනික් වෙච්ච සෙල් රෙෆරන්ස් එකක්. නැත්නම් සෙල් ඇඩ්‍රස් එකක්. සෙල් එක හඳුනන නමක් කියලා මතක තියාගත්තත් කමක් නැහැ. right? එතකොට අපි Excel වල සෙල් ඇඩ්‍රස් එකක් එහෙම නැත්නම් සෙල් රෙෆරන්ස් එකක් කියන්නේ අපේ මේ Excel sheet එක ගත්තොත් එහෙම මේ Excel sheet එක මෙන්න මේ අතර තියෙනවා. මේ ABCD කියලා. මේවට අපි කියනවා columns කියලා. මේ A column එක, B column එක, ඊට පස්සේ C column එක, D column එක. මේවා අපි කියනවා columns කියලා. ඒතකොට මෙන්න මේවා හරස් අතර තියෙනවා අපි කියනවා rows කියලා. right? ඒතකොට rows columns. rows columns, right? එතකොට සෙල් එකක ඇඩ්‍රස් එක නැත්නම් සෙල් රෙෆරන්ස් එක හැදෙන්නේ හැමතිස්සෙම මම මේ සෙල් එකක් ක්ලික් කරපුවාම අපිට පේනවා මේ සෙල් එකට අදාළ කොලම් එකක් තියෙනවා. දැන් මේ සෙල් එක නම් අදාළ වෙන්නේ C කියන කොලම් එකට. ඒ අදාළ කොලම් එකේ අදාළ ඉංග්‍රීසි අකුර සහ ඒ සෙල් එක අදාළ රෝ එකේ අංකය. දැන් ඔයාලට පේනවා මේ රෝ නම්බර් 11 11. එහෙනම් සෙල් රෙෆරන්ස් එක දෙන්නේ ඒ සෙල් එක අදාළ කොලම් එකේ නම සහ කොලම් එකට අදාළ ඉංග්‍රීසි අකුර සහ රෝ එකේ අංකය. එහෙනම් මේ මම සිලෙක්ට් කරලා තියෙන මේ පාට කරලා තියෙන කොලම් එකේ සෙල් රෙෆරන්ස් එක වෙන්නේ C11. C11. right? ඒ වගේ අපිට ඕනම සෙල් එකකට සෙල් රෙෆරන්ස් එකක් දෙන්න පුළුවන්. right? මේ විදිහට සෙල් රෙෆරන්ස් එකක් දෙන්න පුළුවන්. Excel වල ඇත්තටම මේ විදිහට සෙල් රෙෆරන්ස් දෙන්නත් පුළුවන්. ඊට අමතරව තව ක්‍රමයක් තියෙනවා සෙල් රෙෆරන්ස් දෙන්න අපිට. ඒ ක්‍රමය තමයි ඔයගොල්ලන්ට පුළුවන් කස්ටමයිස් කරගන්න මේ සෙල් රෙෆරන්ස් එක පෙන්වන විදිය. මෙතන ඔප්ෂන්ස් වලට ගිහිල්ලා ඉවර වෙලා මෙන්න මෙතන ෆෝමියුලාස් ගිහිල්ලා මෙතන තියෙනවා R1 C1 reference style කියලා. මේකෙදි වෙන්නේ කොලම් එකේ නම්බර් එකයි රෝ එකේ නම්බර් එකයි පෙන්වන එක. R13 C4 මේ පේනවා. ඒක උඩ මෙතන පේනවා වලට R1 C4 sorry R13 C4. ඒ කියන්නේ මම මේ සිලෙක්ට් කරලා තියෙන සෙල් එක අයිති වෙන්නේ 13 රෝ නම්බර් එක 13 13 රෝ නම්බර් එක කොලම් නම්බර් එක 4. right? ඔය විදිහට R1 C1 reference style එක ඕන කෙනෙකුට පාවිච්චි කරන්නත් පුළුවන්. right? ඒතර අපි හැබැයි generally පාවිච්චි කරන්නේ R1 C1 style එක නෙවෙයි. සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ අර අපි කලින් කිව්වා වගේ කොලම් ඒ අදාළ කොලම් එකට අදාළ කොලම් එකේ ඉංග්‍රීසි අකුරයි රෝ එකයි අරගෙන සෙල් රෙෆරන්ස් එක තමයි පාවිච්චි කරන්නේ. right? ඒතර ඒ අපි කතා කරේ සෙල් රෙෆරන්ස් ගැන. එතකොට සෙල් රෙෆරන්ස් එහෙම නැත්නම් මේ සෙල් එකට දෙන නම සෙල් ඇඩ්‍රස් එක පාවිච්චි කරන්න පුළුවන් කොටස් තුනකට. සෙල් රෙෆරන්ස් ටයිප් තුනක් තියෙනවා. එකක් තමයි අපි කියනවා රිලටිව් සෙල් රෙෆරන්ස්, දෙවෙනි එක ඇබ්සලූට් සෙල් රෙෆරන්ස්, තුන්වෙනි එක මික්ස් සෙල් රෙෆරන්ස්. පළවෙනි එක රිලටිව් සෙල් රෙෆරන්ස්. රිලටිව් සෙල් රෙෆරන්ස් කියලා කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් ඔයාලා මේක බැලුවොත් මේ පළවෙනි ටේබල් එක බැලුවොත් ඔයාලා right මට කිව්වොත් එහෙම මෙන්න මේ සෙල්ස් දෙකේ එකතුව E කොලම් එකට ගන්න කියලා. එහෙම නැත්නම් මේ පෝල්ස් ග්‍රේඩ් බෝල්ස් කියලා තියෙන ඒවල එකතුව ටෝටල් එක ගන්න කිව්වොත් මම කරන්නේ මොකද්ද? සමාන ලකුණක් ගැහුවා. Excel වල ඔයාලා දන්න ෆන්ක්ෂන් එකක් ඕනම ෆන්ක්ෂන් එකක් පටන් ගන්නේ සමාන ලකුණකින්. මට දෙන්න පුළුවන් මෙන්න මේ දෙක කියන අගේ තියෙන සෙල් එකේ අදාළ සෙල් රෙෆරන්ස් එක. දැන් අපි දන්නවා සෙල් රෙෆරන්ස් එක දෙන විදිය. සෙල් රෙෆරන්ස් එක දෙන්නේ ඒ අදාළ කොලම් එකේ ඉංග්‍රීසි අකුරයි රෝ එකයි ලියනවා. එහෙනම් C2 sorry C4
හරි ඕක තමයි ඒ අදාළ කොලම් එකේ සෙල් රෙෆරන්ස් එක. අපි මේකට එකතු කරනවා ඊළඟ කොලම් එක. ඊළඟ කොලම් එක කියන්නේ මේ තුනකින් අගයේ තියෙන කොලම් එක. එහෙනම් D4 right. ඔය විදිහට සෙල් රෙෆරන්ස් දෙක දීලා අපිට කොලම් එකට ටෝටල් එක ගන්න. right. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට සෙල් රෙෆරන්ස් එක දෙනවා නම්. ඒ කියන්නේ ජෙනරලි අපි සෙල් එකක් නම් කරන විදිහට සෙල් රෙෆරන්ස් එක දෙනවා නම් අපි කියනවා රිලටිව් සෙල් රෙෆරන්ස් එකක් කියලා. right. මොකද්ද මේ රිලටිව් සෙල් රෙෆරන්ස් එකක් කියලා කියන්නේ? මම මේ ෆන්ක්ෂන් එක මේ පහළ තියෙන සෙල්ස් වලටත් කොපි කරොත් right. පහළ තියෙන සෙල්ස් වලටත් කොපි කරොත් මොකද වෙන්නේ? බලන්න. දැන් මම මෙතන කරේ මේ අගයන් දෙක එකතු කරලා ටෝටල් එක ගත්ත එක. ඊළඟට බලන්න මොකද වෙන්නේ? මම මේ සෙල් එකේ තියෙන ඇඩ්‍රස් එක sorry ෆෝමියුලා එක ෆන්ක්ෂන් එක පහළ සෙල් එකට කොපි කරාම මොකද වෙන්නේ? බලන්න මේකේ තියෙන C4 දන D4 කියලා. මේකේ තියෙන මොකද්ද? C5 දන D5 කියලා. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? මේක පහළට අප මොකද වෙලා තියෙන්නේ? සෙල් රෙෆරන්ස් එක වෙනස් වෙලා තියෙනවා. පැහැදිලිද? උඩ D5 කියලා තිබ්බ එක sorry C4 D4 කියලා තිබ්බ එක C5 D5 වෙලා තියෙනවා පහළට. හරි? ඔය විදිහට. රිලටිව් සෙල් රෙෆරන්ස් එකකින් කරන්නේ රිලටිව් සෙල් රෙෆරන්ස් එකක් තියෙන වෙලාවකදී වෙන්නේ ඒ රිලටිව් සෙල් රෙෆරන්ස් එක අදාළ අගයක් කොහෙන් හරි කොපි කරලි වල වෙන තැනකට පේස් කරපු ගමන් මොකද වෙන්නේ? ඒ අදාළ කොලම් එක හරි රෝ එක හරි වෙනස් වෙනවා. ඒක තමයි රිලටිව් සෙල් රෙෆරන්ස් එකේ වෙන්නේ. right. දැන් මේක මේ අතරේ නැතුව මම අනිත් පැත්තට හැදුවොත් මේ විදිහට මම අගයන් ටිකක් නිකන් දාන්නම්. 5යි 6යි 4යි 3යි right. දැන් මට මේ උඩ අගයන් දෙකේ එකතුව ගන්න කිව්වොත් එහෙනම් මම ලියනවා සෙල් රෙෆරන්ස් එකක් රිලටිව් විදියට මේ 5 කින අගයේ තියෙන D11 කියන සෙල් එකේ 6 කින අගයේ තියෙන්නේ D12 කියන සෙල් එකේ right. ඒතර 11යි කියලා එනවා. මම මේක මේ පැත්තට කොපි කරොත් එහෙම නැත්නම් ඊළඟ සෙල් එකට කොපි කරොත් ඔයාලට පේනවා ඇති සෙල් රෙෆරන්ස් එක වෙනස් වෙලා තියෙනවා නේ. මෙතන තිබුණේ D11 D12 කියලා මෙතන තියෙන්නේ E11 E12 කියලා right. අන්න මේ විදිහට රිලටිව් සෙල් රෙෆරන්ස් එකක් පාවිච්චි කරන වෙලාවකදී ඒ අදාළ සෙල් රෙෆරන්ස් එක හරි එහෙම නැත්නම් ඒ ෆන්ක්ෂන් එක හරි වෙනත් තැනකට කොපි කරාම මොකද වෙන්නේ? ඒ අදාළ කොලම් එක හෝ ඒ අදාළ විදිහට කොලම් එක හෝ රෝ එක වෙනස් වෙනවා. right. ඔක තමයි රිලටිව් සෙල් රෙෆරන්ස්. ඇබ්සලූට් සෙල් රෙෆරන්ස් කියන එකෙන් වෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් හිතන්න මෙන්න මෙතන. මට ඕනේ මෙතෙන්ට කොස්ට් එක ගන්න. right. ඒතර ඔයාලට පේනවා මෙතන ෆෝක් බෝල්ස් ගන්න දීලා තිනවා මෙතන තියලා තිනවා ප්‍රයිස් එක. right. ඒතර මට මෙතන කොස්ට් එක ගන්න ඕන නම් මම කරන්නේ මෙහෙම. මම ලියනවා. ඒතර කොස්ට් එක මට ගන්න වෙන්නේ මෙන්න මේ සෙල් එකේ තියෙන අගය වැඩි කරලා මෙන්න මේ සෙල් එකේ අගය. right. හරි. දැන් මට හරියට උත්තරය ආවනේ. හරි. දැන් මම මේක තියලා තියෙන මොන සෙල් රෙෆරන්ස් ස්ටයිල් එකෙන්ද? රිලටිව් ස්ටයිල් එකෙන්. ඔයාලට පේනවා. හරි. රිලටිව් ස්ටයිල් එකෙන් තියලා තියෙනවා නම් මම මේක පහළට කොපි කරද්දි මොකද්ද වෙන්නේ? පහළට කොපි කරද්දි මොකද්ද වෙන්නේ? මේකේ ඔව් රෝ එක වෙනස් වෙනවා. පේනවා. එතකොට කොලම් එක සමානයි රෝ එක වෙනස් වෙනවා. මේ මෙතන H4 H13 තියෙන එක මෙතන මොකක්ද තියෙන්නේ? H5 H14 වෙනවා. right. ඒතර මේක පහළට කොපි කරන යද්දි මෙතනත් පහළට මෙහෙම යනවා සහ මෙතන අපි ප්‍රයිස් එක ගත්ත එකත් පහළට යනවා. දැන් මට ප්‍රයිස් එක හැමතිස්සෙම කොස්ට් එක ගද්දි ප්‍රයිස් එක දෙක කියන එක මෙතන තියාගන්න ඕනේ. ස්ටැබිලිටි ස්ටේබල් කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඇබ්සලූට් කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ මෙන්න මේ විදිහට. මම කරනවා මෙන්න මෙහෙම වැඩක්. දැන් මේ අගේ මට ස්ථාවරව තියාගන්න ඕනේ. මේක වෙනස් වෙන්න බෑ මම ෆන්ක්ෂන් එක පහළට කොපි කරද්දි. මම කරන්නේ මෙතෙන්ට ගිහිල්ලා ඉවර වෙලා F4 එක ඔබන. F4 එක ප්‍රෙස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන H අකුර ඉස්සරහට ඩොලර් මාක් එකක් ගහන්න 13 ඉස්සරහට ඩොලර් මාක් එකක් ගන්න. මෙහෙම ගහපුවම මොකද වෙන්නේ? මේ අගේ ලොක් වෙනවා. මේ අගේ ලොක් වෙනවා. දැන් මම මේ ෆන්ක්ෂන් එක පහළට කොපි කරාම මොකද වෙන්නේ? පේනවා ඇති ඔයාලට මේ හැම ෆෝමියුලා එකකම මෙන්න මේ දෙක කියන වැලියු එක අදාළ සෙල් එක H13 කියන එක ලොක් වෙලා තියෙනවා. ඒක නොවෙනස් මේ වෙනස් වෙන්නේ නැහැ. හැබැයි අනිත් සෙල් එක මේ අනිත් සෙල් එක හැමතිස්සෙම වෙනස් වෙනවා. මේ සෙල් එක. right. ඒතර ඇබ්සලූට් සෙල් රෙෆරන්ස් කියලා කියන්නේ
අපිට සෙල් එකක අගය වෙනස් වෙන්නේ නැතුව අපේ ෆෝමියුලා එක කොහෙට කොපි කරත් වෙනස් වෙන්නේ නැතුව තියාගන්න ඕන නම් මොකද්ද පාවිච්චි කරන්නේ? ඇබ්සලූට් සෙල් රෙෆරන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. right. ඊළඟට අපේ තියෙනවා මික්ස්ඩ් සෙල් රෙෆරන්ස්. right. ඇබ්සලූට් සෙල් රෙෆරන්ස් ගැන මම කිව්වා මෙතන වැඩිදුර තව විස්තර තියෙනවා. ඔය ස්ලයිඩ් එක මම මේක දාන්න මේක බලා ගන්න. ඊට පස්සේ මික්ස්ඩ් සෙල් රෙෆරන්ස්. මික්ස්ඩ් සෙල් රෙෆරන්ස් කියලා කියන්නේ දැන් අපි කලින් එකේ වලට මතක ඇති මෙතන වලට පේනවා සෙල් එක ලොක් කරලා තියෙන්නේ සෙල් එක. කොලම් එකත් වෙනස් වෙන්න එපා, රෝ එකත් වෙනස් වෙන්න එපා කියලා අපි කියලා තියෙනවා. කොලම් එකයි රෝ එකයි දෙකම වෙනස් වෙන්න එපා කියලා. දැන් මට මෙතන මෙහෙම වැඩක් කරගන්න ඕනේ. හරි. කොහොම වැඩක්ද? මට ඕනේ මෙන්න මෙහෙම. මේක මල්ටිප්ලිකේෂන් ටේබල් එකක්, ගුණිත වගුවක්. ගුණන වගුවක් කියලා සරලව. එතකොට මට ඕනේ මෙහෙම. මට ඕනේ 10 එකෙන් වැඩි කරලා ඒ එන උත්තරේ මෙතෙන්ට ගන්න, 10 දෙකෙන් වැඩි කරලා ඒ එන උත්තරේ මෙතෙන්ට ගන්න, 10 තුනෙන් වැඩි කරලා ඒ එන උත්තරේ මෙතෙන්ට ගන්න ඔය විදිහට. right? ඒතර මම ෆන්ක්ෂන් එකක් ලිව්වොත් මේක වැඩි කිරීම මේක කියලා පළවෙනි සෙල් එකට මට හරියට උත්තරේ එයි. හරි? හැබැයි මම මේක මෙහෙට ඇද්ද ගමන් මොකද වෙන්නේ? මෙහෙට ඇද්ද ගමන් මොකද වෙන්නේ? මම පාවිච්චි කරේ රිලේටිව් සෙල් රෙෆරන්ස් නිසා මොකද වෙන්නේ? පළවෙනි එකේ ෆන්ක්ෂන් එක තියෙනවා k4 වැඩි කිරීම L3 එක හරි. ඊළඟ එකේ ෆන්ක්ෂන් එක මොකද්ද වෙන්න ඕනේ නේද? ඊළඟ එකේ ෆන්ක්ෂන් එක මම මෙහෙට ඇද්ද නිසා මෙතන ඇති මොකද්ද? L4 වැඩි කිරීම M4 කියලා. sorry L4 වැඩි කිරීම M3 කියලා. L4 වැඩි කිරීම M3 කියලා. ඊළඟට මම මේක මෙතෙන්ද ගත්තාම මොකද වෙන්නේ? දැන් තියෙන්නේ M4 වැඩි කිරීම M3 කියලා. M4 වැඩි කිරීම M3 කියලා. දැන් මට ඕනේ ඒක නෙවෙයි. මට ඕනේ මොකද්ද? 10 කියන එක හැමතිස්සෙම නොවෙනස්ව තියෙන්න ඕනේ. වෙනස් වෙන්න ඕනේ මොකද්ද? මෙන්න මේක විතරයි. මෙන්න මේ අගේ විතරයි වෙනස් වෙන්න ඕනේ. මේක හැමතිස්සෙම නොවෙනස්ව තියෙනවා. එහෙනම් මම මොකද කරන්න ඕනේ? මම කරන්න ඕනේ මෙන්න මෙතන. මෙන්න මේ K4 කියන එක මම ලොක් කරනවා. ලොක් කරන්නේ කොහොමද? F4 කියන එක ඔබන්නත් පුළුවන්. එහෙම නැත්නම් K අකුරු ඉස්සරහටයි 4 අකුරු ඉස්සරහටයි ඩොලර් ලකුණ දාන්නත් පුළුවන්. right? දැන් මම මේක මේ විදිහට ඇදගෙන ගියපුවාම මොකද වෙන්නේ? මට හරියට උත්තරේ එනවා. right? හරි. දැන් හරි. දැන් ඔය විදිහට උත්තරේ එනවා. හරි. හැබැයි දැන් මම මේ ෆන්ක්ෂන් එක මේ පැත්තට මෙහෙම අරන් ගියහත් යද්දී මොකද වෙන්නේ? මේ ෆන්ක්ෂන් එක මම මෙහෙට අරන් යද්දී මේක මම ලොක් කරන නිසා මේක මම ලොක් කරන නිසා මේ පැත්තට මම මෙහෙම මේ ෆන්ක්ෂන් එක කොපි කරන් යද්දී ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මම මේක මෙහෙම පහලට කොපි කරොත් මොකද වෙන්නේ? අපිට ඕන වැඩේ වෙලා නැහැ නේ. මෙතන 20 වැඩි කිරීම එක 20යි කියලා නෙන්නේ. හැබැයි මොකද වෙලා තියෙන්නේ? දැන් මොකද වෙන්නේ මේ වැඩි? දැන් මොකද වෙන්නේ? මේ බලන්න මේක වැඩි වෙන්නේ මේක කොහොමද ෆන්ක්ෂන් එක යන්නේ? දැන් මේක වෙනස් වෙන්නේ නැහැ. අපි දන්නවා ඒක. ඒක ලොක් කරලා තියෙන්නේ. හැබැයි මම ෆන්ක්ෂන් එක පහලට යද්දී අරගෙන යද්දී මොකද වෙන්නේ? රෝ එක වෙනස් වීගෙන යනවා. දැන් මෙතන බලන්න රෝ එක තියෙන L3 කියලා. ඊළඟ එකේ රෝ එක ඇත්තේ L4 කියලා. L4 කියලානේ. ඊළඟ එක ඇත්තේ මොකද්ද? L5 කියලා. ඔය විදිහට රෝ එක වෙනස් වෙනවා. දැන් මට රෝ එක වෙනස් වෙන එකත් නවත්තන්න ඕනේ. දැන් මේකට මොකද්ද තියෙන විසඳුම? මොකද්ද තියෙන විසඳුම? මොකක්ද? ඔව්. මම මේ මම මේ ෆන්ක්ෂන් එක දකුණු අත පැත්තට කොපි කරන් යද්දි මොකද වෙන්න ඕනේ? කොලම් එක වෙනස් වෙන්න බෑ. පහලට කොපි කරන් යද්දි රෝ එක වෙනස් වෙන්න බෑ. right? එතකොට මෙන්න මේ විදිහට එනවා.
right දැන් මම මොන පැත්තට කොන විදිහට කොපි කරත් බලන්න හරි උත්තරේ එන්න ඕන right මේ විදිහට හරි උත්තරේ එනවා මොකද්ද අපි ලොජික් එක උනේ මම මේ ෆන්ක්ෂන් එක මම මේ ෆෝමියුලා එක sorry දකුණු අත පැත්තට. ඒ කියන්නේ මේ ඉඳලා මේ පැත්තට. මේ රෝ එක දිගේ කොපි කරන් යද්දි මොකද්ද වෙනස් වෙන්න ඕනේ නැත්තේ? මොකද්ද වෙනස් වෙන්න ඕනේ නැත්තේ? රෝ එක. රෝ එක වෙනස් වෙන්න ඕනේ නැහැ. ඒ නිසා මම මොකද කරේ මේකේ? මෙන්න රෝ එක ලොක් කරා. මේ අගයන් ටික වෙනස් වෙන්න බෑ. ඒ නිසා මම රෝ එක ලොක් කරා. ඊළඟට මම පහළට කොපි කරන් යද්දි මේක මොන අගයන්ද වෙනස් වෙන්න බැරි? මෙන්න මේ අගයන් ටිකනේ. එහෙනම් ඒක තියෙන කොලම් එකේ නේනම් කොලම් එක k කියන කොලම් එක වෙනස් වෙන්න බෑ. ඒ නිසා මම ඒ ෆන්ක්ෂන් එකේ k කියන කොලම් එක ලොක් කරනවා. right? ඔක තමයි සරල ලොජික් එක. ඔක පොඩ්ඩක් තේරුම් ගන්න. මේ වගේ එක්සැම්පල්ස් තව දෙක තුනක් හොයාගෙන YouTube එකේ තියෙනවා. ඉන්ටර්නෙට් එකේ හොයාගෙන කරන්න. right? ඒතර ඔක ටක් ගාලා අහුවේ. හරි. ඔක තමයි සරලව සෙල් රිෆරන්ස් වර්ග තුන. relative cell reference, absolute cell reference සහ mixed cell reference ගැන කියන්න තියෙන්නේ. right? හරි. ඊට පස්සේ අපි යනවා cell range එකකට. right? cell range එකක් කියලා කියන්නේ එකකට වඩා වැඩි ගාණක් සෙල් එකතු වෙන තැන. සෙල් රේන්ජ් එක. දැන් මෙතන බලන්න. මෙතන තියෙනවා සෙල්ස් කීපයක්. ඉතින් මේකට කියන සෙල් එකක්. ඒතර මෙතන සෙල්ස් කීපයක්. ඒතර සෙල් රේන්ජ් එකක් අපි කොහොමද නම් කරන්නේ? දැන් අපි දන්නවා රෝ එකක් සෙල් එකක් නම් කරන විදිය දන්නවා. සෙල් රෙෆරන්ස්, සෙල් ඇඩ්‍රස් කියලා අපි කියන්නේ ඒකනේ. සෙල් රේන්ජ් එකක් අපි කොහොමද නම් කරන්නේ? මේ බලන්න. අපි සෙල් රේන්ජ් එකක් නම් කරන්නේ සෙල් එකක් පටන් ගන්න සෙල් රේන්ජ් එකක් පටන් ගන්න සෙල් එක සහ සෙල් රේන්ජ් එකක් අවසාන වෙන සෙල් දෙකේ සෙල් රෙෆරන්ස් දෙක ගන්නවා. මේකේ මේ සෙල් එකේ සෙල් රෙෆරන්ස් එක මොකද්ද? B2. B2. මම මේ අවසාන වෙන මේ සෙල් රේන්ජ් එකේ අවසාන වෙන සෙල් එකේ සෙල් රෙෆරන්ස් එක මොකද්ද? E5. එහෙනම් මෙන්න මේ විදිහට සෙල් රේන්ජ් එකක පටන් ගන්න සෙල් එකේ සෙල් රෙෆරන්ස් එක දෙකක් තිබ්බා. සෙල් රේන්ජ් එකේ අවසාන වෙන සෙල් එකේ සෙල් රෙෆරන්ස් එක තිබ්බා. ඔය විදිහට තමයි අපි සෙල් රේන්ජ් එක නම් කරන්නේ. ඊළඟට මේක දිහා බලන්න. ඒතර මේ සෙල් රේන්ජ් එකේ පටන් ගන්න සෙල් එක මොකද්ද? මෙන්න මේ සෙල් එක. මෙන්න මේ සෙල් එක. මේ සෙල් රේන්ජ් එකේ අවසාන වෙන සෙල් එක මොකද්ද? මෙන්න මේ සෙල් එක. එහෙනම් මේකේ අපි සෙල් රෙෆරන්ස් එක ලිව්වොත් C8 ඉවර වෙන්නේ C18. C18. එහෙනම් මේ සෙල් රේන්ජ් එකේ ලිව්වොත් අපි C8 C18 වෙනවා. right? ඒ වගේ මේ සෙල් රේන්ජ් එක දිහා බැලුවොත් මේකේ පටන් ගන්න සෙල් එක මේක. සෙල් රේන්ජ් එක අවසාන වෙන සෙල් එක මෙන්න මේක. ඒ නිසා අපිට මේ සෙල් රේන්ජ් එක නම් කරන්න පුළුවන් කොහොමද? F9 to I17 කියලා. F9 to I17. මේ තියෙන F9 සෙල් එක මේ තියෙන්නේ I17 සෙල් එක. right? ඒ අපි කතා කරේ සෙල් රේන්ජ් ගැන. right. ඊළඟට අපි යමු ෆන්ක්ෂන්ස් වලට Excel functions වලට. ඔයගොල්ලන්ට මෙතන දීලා තියෙනවා අපි common පාවිච්චි කරන Excel functions. ඔයගොල්ලෝ මෙතන තියෙන ගොඩාක් ඒවා දන්නවා ඇති. and if sum count average max min if s count if sum if average if v lookup x lookup h lookup right left right වගේ ඒවා පාවිච්චි කරලා ඇති. trim ඊට පස්සේ unique median mode දැන් මේ unique වගේ ඒවා නම් අපි සාමාන්‍ය පාවිච්චි කරන මේ ඔෆිස් පැකේජ් වල රන් වෙන්නේ නැහැ 365 වගේ ඔන්ලයින් versions වල විතරයි වැඩ කරන්නේ. බොහෝ දුරට අප්ඩේටඩ් versions වල නම් වැඩ කරනවා ඇති 2016 2010 වගේ ඒවා වැඩ කරන්නේ නැහැ. right? සමහර functions. කොහොම හරි මේ තියෙන්නේ අපි common පාවිච්චි කරන functions. අපි අද කතා කරනවා ඊළඟ වීඩියෝ එකේ මෙන්න මේ රතු පාටින් මම මාක් කරලා තියෙන function මේ ටික තමයි ඔයාලගේ සිලබස් එකේ දැනට තියෙන්නේ. right? අපි ඊළඟ වීඩියෝ එකේ මේ ටික ගැන කතා කරමු.